check. අයිබෝවන් ඔබ මේ එකතු වෙ සිටින්නේ කලු ස්ට්‍රීම්ස් YouTube නාලිකාවත් සමගින් අද අපි ඔයගොල්ලෝ වෙත ගෙනවිලා තියෙන්නේ Pixel 6 Pro ජංගම දුරකථනයක් අන්බොක්ස් කිරීමක් සහ රිවිව් එකක්. ඉතින් ඔයගොල්ලෝ දන්නා මේ කලු ස්ට්‍රීම් YouTube නාලිකාව තමයි ලෝකේ හොඳම අන්බොක්සිං සහ රිවිව්ස් කරන නාලිකාව. ඉතින් ඔබ වෙත මේ ගෙනවිලා තියෙන්නේ Pixel 6 Pro අන්බොක්සිං සහ රිවිව්. ඉතින් මෙන්න මේ වගේ කඩදාසි පෙට්ටියකින් තමයි මට මේ යන්ත්‍රය ගෙදරට හම්බුනේ. ඉතින් මම මේක එළියට ගන්නම් මෙහෙම. ඊට පස්සේ ඒක ඇතුලේ තියෙනවා මේ වගේ පොලිතින් කවර් එක දාලා තමයි Pixel 6 Pro යන්ත්‍රය ඔබ වෙත ලැබෙන්නේ. මේ වගේ ලස්සන මේකේ තියෙනවා එක පාට. මම cloudy white කියන පාට තමයි තෝරගත්තේ. ඔබලාට zoom කරලා පෙන්නන්නම් මෙහෙම. ඔව් මේ තමයි Pixel 6 Pro යන්ත්‍රය ඔබ වෙත ලැබෙන විදිය. මෙන්න මෙහෙම තමයි අපිට ලැබෙන්නේ. ඉතින් මම ඇත්තටම ඔය Apple පාවිච්චි කරන මිනිස්සු අර ඒකේ Apple වහල්ලු වෙනවා වගේ මම ඇත්තටම Pixel 6 නෙමෙයි Pixel තමයි දිගටම පාවිච්චි කරේ. මම ඔයාලට පෙන්නන්නම්. මේ තමයි මම පාවිච්චි කරපු Pixel 2 යන්ත්‍රය. තාමත් හොඳට වැඩ කරනවා. ඊට පස්සේ මේ තමයි මම ඊට පස්සේ පාවිච්චි කරපු Pixel 5 යන්ත්‍රය. තාමත් හොඳින් වැඩ කරනවා තාමත්. ඉතින් මේක තමයි අලුත් මේක තමයි Pixel 6 Pro එක. අපි දැන් එහෙනම් බලමු මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියලා. හරිද? ඔබට පුළුවන් මෙන්න මේ ආකාරයෙන් zoom කරලා තියෙන full. ඔව්. මෙන්න මේ ආකාරයෙන් මෙතන තියෙන මේ ටේප් එක මේ ආකාරයෙන් ගලව ගන්න පුළුවන්. තවත් එකක් මේ පැත්තේ තියෙනවා. හරි. ඊට පස්සේ මෙහෙම පෙට්ටිය තියලා මෙහෙම තියන්න නේද? මෙහෙම තියලා මෙහෙම හැරියට පස්සේ මේ තමයි අලුත් Pixel 6 Pro ජංගම දුරකථනය. ඔයගොල්ලන්ට පේනවා ලස්සන සුදු පාටකින් ඇවිල්ලා තියෙනවා. cloudy white කියන පාට තමයි මේකට කියන්නේ. ඉතින් මම මෙහෙම මේක ගන්නම්. ඒක පොඩ්ඩක් පැත්තකින් තියලා අපි පළමු පෙට්ටිය ඇතුලේ මොනවද ඔයගොල්ලන්ට ලැබෙන්නේ කියලා. පෙට්ටිය ඇතුලේ මුලින්ම පොඩි පොත් පිංචක් හම්බ වෙනවා. ඒකේ මං හිතන්නේ මොනවා හරි ඇති. මන් දන්නේ නැහැ මොනවද තියෙන්නේ කියලා. ඊට පස්සේ charge කරන්න කේබල් එකක් හම්බ වෙනවා. මම මේක එළියට ගන්න නැහැ මොකද මට මේ වගේ කේබල් තියෙනවනේ. තා එකක් මොකටද එළියට ගන්න. ඊට පස්සේ අපි පෙට්ටිය පොඩ්ඩක් පැත්තකින් තියලා නැවතත් අපි ජංගම දුරකථනය ගමු. පෙට්ටිය උතනින් ඉන්නකෝ. හරි. මේක තමයි Pixel 6 Pro යන්ත්‍රය. අපි දැන් මේ කවරය ගලවා ගමු. Oh yeah baby. ඉතාමත් දර්ශනීය ආකාරයෙන් ඔබට දිස්සෙනවා දැන් ඩිස්ප්ලේ එක. මේකේ ඩිස්ප්ලේ සයිස් එක මම දන්නේ නැහැ. ඉන්න බලන්න එක බලලම කියන්න. ඔව් ඩිස්ප්ලේ සයිස් එක 6.71 අඟල්. පික්සෙල් 1440ක් සහ 3120ක් කියන සයිස් එකෙන් තමයි මේක ඔයගොල්ලන්ට ලැබෙන්නේ. ඊට පස්සේ කැමරාව මෙගා පික්සෙල් 50ක ප්‍රමාණයෙන් ලැබෙනවා ඔයගොල්ලන්ට. ඒ වගේ ඉතින් තියෙනවා මේක. ඉතින් ස්පෙක්ස් ටික මම කියවන්න ඕනේ නැහැ නේ. ඉතින් මේක වීඩියෝ ඔයගොල්ලෝ බලා ගන්න එක සර්ච් කරලා බලා ගන්න පුළුවන් නේ. බොරුවට නිකන් කියන්න ඕනේ නැහැ නේද? මේ ඉතින් මේක තමයි ෆෝන් එක. ඉතින් මට ඉතින් මේක ගැන එහෙම කියන්න දෙයක් නැහැ. මම දන්නෙත් නැහැ කොහොමද තියෙන්නේ කියලා. මාත් මේ මොකක් හරි ලින්ක් එකකින් තමයි බලාගන්නේ. ඔයගොල්ලන්ට ලින්ක් බලාගෙන මේ වීඩියෝ එකේ කියලා වැඩක් නැහැ නේ. ඕගොල්ලෝම ගිහිල්ලා ඒව බලා ගන්න. මේ
නිකන් වීඩියෝ වලින් බලන්න ඕනේ නෑ නේද? දැන් අපි මේක ඔන් කරගමු. මේ ආකාරයෙන් මේ පවර් බොත්තම මෙතන පවර් බොත්තමක් තියෙනවා. මෙතන වොලියුම් බොත්තම තියෙනවා. ඔබට දැක ගන්න පුළුවන් charge කරන්න port එකක් තියෙනවා. speakers තියෙනවා. සහ කැමරා බම්ප් එකක් තියෙනවා. ප්‍රශ්නයක් නෑ ඒක මං හිතුවා කැත වෙයි කියලා ඒ උනාට ඇත්තටම දකින්නකොට ඒක කැතක් නෑ ඒක ලස්සනයි. අපි ඉතින් දැන් ඔන් කරලා බලමු තා ටිකක් නේද? zoom කරලා. ඔව්. power button එක මේ ආකාරයෙන් තද කරගෙන සිටියට පස්සේ මෙන්න මෙහෙම පළවෙනි වතාවට Pixel 6 Pro යන්ත්‍රයක් පටන් ගන්න ආකාරය ඔබට දැකගත හැකියි. අපිට පේනවා Google ලාංඡනය දිස් වෙනවා. ඔව් ඉතින් ඒක ඊට පස්සේ පොඩ ඉතින් ඕපන් කරන් දැන් බලන් ඉන්න වෙනවා අපිට. හරි. welcome to your new Pixel කියලා මේ අපිට භාෂාව තෝරන්න වෙනවා. මම setup එක පස්සේ කරගන්න. ඉතින් අපි unbox කරානේ ඉතින්. ඒක තමයි ඔබ වෙත ගෙන ආපු Pixel 6 Pro යන්ත්‍රයේ unbox කිරීම. දැන් ඊට පස්සේ මේවා ඔබල ඉතින් setup කරගන්න තමයි තියෙන්නේ. ඉතින් ඒක මම හැමින් සැරේ කරගන්නම්. එච්චරයි ඉතින් මේ වෙන මොකුත් නැහැ නේද? ඉතින් unbox කරනවා කියන්නේ පෙට්ටිය ගලවලා එළියට අරන් පෙන්නන එක නේද? හරි. බොහොම ස්තුතියි ඔබලා මේකට සම්බන්ධ වුණාට. මම මෙන්න මේ Pixel 5 යන්ත්‍රය මේ ලංකාවට ආවට පස්සේ දෙසැම්බර් මාසේ වගේ විකුණන්න හිතන් ඉන්නවා. කවුරු හරි ගන්න කැමති නම් කමෙන්ට් එකක් දාන්න. මේ හොඳයි. කොහෙව අම්මෝ වැටිලත් නැහැ. මේ කිසිම ලෙඩක් නැහැ. හොඳට වැඩ කරාගත් දවස් ඉඳන් කිසිම ප්‍රශ්නයක් නැහැ. හොඳ ෆෝන් එකක් මේකත් ඈ. කවුරු හරි ගන්න කැමති නම් මේ කමෙන්ට් එකක් දාන්න. අපි ගිහිල්ලා එන්නම් එහෙනම්. කලු ස්ට්‍රීම්ස් YouTube නාලිකාව සමග එකතු වුණ ඔබ සැමට ස්තුතියි. සුබ දවසක්. ස්ටොප් කරන්නේ කොහෙන්ද?